ආයුබෝවන් සුබ දවසක්. sdofficial YouTube channel එකට ඔබ සමව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ iPhone එකේ කොහොමද apps lock කරලා ඔයාගේ phone එකේ තියෙන security එක වැඩි කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන ඔයා අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් අපි වීඩියෝ එකක් upload කරපුවම ඔයාලට notification එකකින් බලා ගන්න පුළුවන්. මේ app lock කරන එක ඔයාගේ phone එකේ තියෙන system app වලින් එකකට දීලා තියෙනවා මේ passcode එක හරහා phone එකේ app එක lock කරගන්න. ඒකට මේ note කියන app එක තමයි දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා ඔයාගේ phone එකේ මොකක් හරි අවස්ථාවක note එකක් නැත්නම් මොකක් හරි සටහනක් දාගන්න ඕනලාට ඔයා notes කියන app එක තමයි පාවිච්චි කරන්නේ. මේ notes කියන app එක passcode එක දාලා lock කරලා ඔයාගේ note ටික lock කරලා තියාගන්න පුළුවන්. මේ passcode එක enable කරගන්න ඔයාගේ phone එකේ settings එකේ තියෙනවා notes වලට අදාළ menu එකක්. ඒ notes කියන menu එකට ගියාට පස්සේ access notes from lock screen කියලා menu එකක් තියෙනවා. අනේ menu එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ passcode එක enable කරලා ඔයාගේ notes වලට අදාළ passcode එක දාලා තියන්න. මේ notes එකට passcode එක enable කරගත්ත පස්සේ ඔයාලට තියෙන්නේ ආයෙත් notes කියන app එකට යන්න. ඒ notes කියන app එකට ගියාට පස්සේ ඔයා කලින් save කරපු note එකක් තියෙනවා නම් ඒ note එක lock කරගන්න පුළුවන්. ඔයා සේව් කරපු note එකකට ගියාට පස්සේ ඒ note එකේ දකුණු පැත්තේ උඩ කෙරවලේ තියෙනවා share icon එක. ඒ share icon එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්නනවා මේ note එක share කරන්නත් මේ note එක lock කරන්නත් ඕන menu ටික. ඒක lock note කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයා මේ save කරගත්ත note එක passcode එකක් දාලා lock කරගන්න. ඔන්න ඔය විදිහට තමයි phone එකේ notes කියන system app එකේ තියෙන note ටික password එකක් දාලා lock කරලා තියාගන්න. ඉතින් මේ WhatsApp messaging app එකෙන් පුළුවන් ඒකේ තියෙන settings එකෙන් අපිට password එකක් දාලා phone එක lock කරගන්න. ඉතින් මේකට ඔයාගේ phone එකේ fingerprint feature එක තියෙන්න ඕන මේ WhatsApp එක lock කරගන්න. ඒකට fingerprint නැති phone පාවිච්චි කරන්න බෑ. ඉතින් මේ feature එක on කරගන්න ඔයාලට තියෙන්නේ WhatsApp එක ඇතුළට ගිහින් WhatsApp එකේ තියෙනවා settings කියලා menu එකක්. ඒ tab එකට ගියාට පස්සේ menu list එකක් එනවා. ඒ menu list එකේ තියෙන account කියලා menu එක. ඒ account කියන menu එකට ගියාට පස්සේ privacy කියලා තව menu එකක් තියෙනවා. අන්න ඒ menu එකට යන්න. ඒ menu එකේ පල්ලෙහා තියෙනවා screen lock කියලා option එකක්. අන්න ඒ option එක on කරාට පස්සේ ඔයාගේ fingerprint එක අහනවා. ඔයා phone එකේ screen lock එකට fingerprint එක add කරලා නැත්නම් ඔයාට සිද්ධ වෙනවා settings එකට ගිහින් මේ fingerprint එක add කරලා WhatsApp එකේ screen lock එක enable කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි WhatsApp එකේ password එකක් දාලා නැත්නම් fingerprint එකක් දාලා screen lock කරගන්නේ. ඉතින් ඊළඟට තමයි ඔයාගේ phone එකේ එන අනිත් app ටිකත් කොහොමද lock කරලා තියාගන්නේ කියන ප්‍රශ්නේ. lock කරගන්න පොඩි ක්‍රමයක් තියෙනවා. Apple වල apps වලින් third party apps වලට access දෙන්නේ නැහැ මේ වගේ දේවල් කරන්න. ඉතින් ඒ නිසා ඔයාලට සිද්ධ වෙනවා phone එකේ තියෙන feature එකක් හරහාම මේ app lock කරන එක enable කරගන්න. app lock එක enable කරගන්න වෙනම app lock කියලා feature එකක් නැහැ. phone එකේ තියෙනවා screen time කියලා අලුත් update එකකට ආවා. මේ screen time කියන එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ තියෙන apps ටික lock කරලා තියාගන්න. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙනවා ඔයාගේ phone එකේ settings වලට යන්න. settings වල තියෙනවා screen time කියලා menu එකක්. ඒ screen time කියන එක on කරාට පස්සේ තව menu එකක් එනවා. ඒකේ this is my iPhone කියන එක දෙන්න. ඒකේ තියෙනවා content and privacy restrictions කියලා. අන්න ඒක enable කරගන්න. ඒ වගේම app limit කියන menu එකට ගිහින් ඒක time එක පුළුවන් අඩු time එකක් දීලා enable කරගන්න. ඉතින් මේ app limit එකට ගියාට පස්සේ ඔයාගෙන් අහනවා phone එකේ තියෙන මොන apps වලටද ඔයාට මේ app limit එක enable කරගන්න ඕනේ කියලා. ඔයාට phone එකේ හැම app එකකටම enable කරගන්න ඕන නම් all categories and apps කියන එක දීලා okay කරගන්න. ඒක දුන්නට පස්සේ ඔයාගෙන් අහනවා මේ app limit එක enable කරගන්න ඕන time එක. මේකට පුළුවන් අඩුම වෙලාවක් දාලා තියන්න. එතකොට ආ phone එකේ app එකක් use කරලා app එකෙන් exit වුණ ගමන් phone එක lock කරන්න set කරන්න පුළුවන්. මේ settings ඔක්කොම හදාගත්තට පස්සේ ඔයා home screen එකට යන්න. home screen එකේ පෙන්නනවා ඔයා මේ app limit එක enable කරගත්තු apps ටික inactive වෙලා තියෙනවා. ඔයාට මේ app එක use කරන්න ඕන නම් ඒකට ඔයා allow දුන්නට පස්සේ අපි ආ settings එකේ add කරපු password එක මෙතන ඉල්ලනවා. ඒ password දුන්නොත් විතර ඔයාට ඔයාගේ app එක use කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි phone එකේ apps lock කරලා ඔයාගේ phone එකේ security එක වැඩි කරගන්නේ. මම හිතනවා මේ වීඩියෝ ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් like එකක් දාලා මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට share කරලා subscribe කරලා තියාගන්න අපේ YouTube channel එක. අලුත් වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තු වෙමින් අදට ඔබෙන් සමු ගන්නවා. සුබ දවසක්.